තරඟකාරී විභාගයක් වන උසස් පෙළ විභාගය ඔයාගේ ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍යයක් බවට පත්වෙන්න පුළුවන්. උසස් පෙළ විභාගයේ තියෙන තරඟකාරීත්වය නිසා දැනුම පුළුල් කර ගැනීම අනිවාර්යයෙන්ම ඔයා සිදු කරන්න ඕනි දෙයක්. ශාස්ත්‍රපති සරත් නිදලව මහතා විසින් රචනා කරලා තියෙන නූතන පද්‍ය සහ කෙටි කතා ආදර්ශ ප්‍රශ්නෝත්තර සංග්‍රහය කියන මේ පොත මගින් උසස් පෙළ සිංහල විෂය හදාරන ඔයාට විෂය පිළිබඳව පුළුල් දැනුමක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. 2017 වර්ෂයේ ඉඳලා ක්‍රියාත්මක වන නව විෂය නිර්දේශයට අනුව තමයි මේ පොත රචනා කරලා තියෙන්නේ. නූතන පද්‍ය සඳහා ප්‍රශ්න 15කුත් කෙටි කතා සඳහා ප්‍රශ්න 10කුත් වන විදිහට ආදර්ශ විචාර ප්‍රශ්න 25ක් පිළිතුරුත් සමගම මේ පොතට අන්තර්ගත කරලා තියෙනවා. පිටු 184කින් යුක්ත මේ පොත උසස් පෙළ සිංහල විෂය හදාරන ඔයාට ඉහළ සාමාර්ථයක් ලබා ගන්න හොඳ අත්වැලක්.